අලුත් දේවල් වලට අප්ඩේට් වෙන්නම ඕනේ අනිවාර්යෙන්ම. මොකද ලෝකෙ ඉස්සරහට යනකොට අපි දැන් මේ ඉගෙනගෙන ඉවරයි, හරි මං මෙතනින් එහාට එක්කෝ මම කේක් නිර්මාණ ශිල්පිනියක් වෙනවා, එහෙම නැත්නම් කේක් උගන්වන ගුරුවරියක් බවට පත් වෙනවා. අන්න ඒ මතෙන් මිදිලා ඔයගොල්ලෝ හැමදාම පුළුවන් තරම් ලංකාවට එන, ඒ කියන්නේ අපි දැන් ලෝකෙන් ලංකාවට එන දේවල් තියෙනවනේ. ඒ දේවල් පිළිබඳව හැමදාමත් අප්ඩේට් වෙන්න. අපි ගුරුවරු වශයෙන් ගත්තාම අපි තුන්දෙනාම ඒ කියන්නේ අලුත් අලුත් දේවල් ලංකාවට එද්දි ඒ දේවල් අපි තවත් ඉගෙන ගන්නවා. ඉතින් හැම දෙයක්ම ඒ අරගන්න දේවල් අපි උගන්වන ඉගෙන ගන්න ශිෂ්‍යාවන්ට දෙන්න අපි ගොඩාක් කැප වෙනවා. තුන්වෙනියක් අපේ තුන්වෙනියක්වත් එහෙමයි. ඉතින් ඒ ගන්න දේවල් අඩු වැඩියක් නැතුව ඔයගොල්ලන්ට හැම දෙයක්ම හොඳින් ඇය ඔයගොල්ලන්ට දෙන්න උත්සාහ කරලා තියෙනවා. බොහොමත්ම සතුටුයි ඔයගොල්ලන්ගේ ඉදිරි ගමන ගැන. ඇත්තටම හොඳ පැහැදීමක් තියෙනවා. ඔයගොල්ලෝ හොඳ ගමනක් යයි කියන එක ගැන ඔයගොල්ලන්ට ඒ කියන්නේ අපි විනිශ්චයකරුවන් වශයෙන් ගත්තාම හොඳ අවබෝධයක් අපිට ආවා ඔයගොල්ලන්ගේ ගමන මේ දක්වා ඔයගොල්ලන්ට යන්න පුළුවන් වෙයි කියන එක. ඉතින් හරි සතුටුයි. ඔයගොල්ලන්ට අනාගතයට සුබ පතනවා. හොඳ ගමනක් යන්න. මෙතනින් නතර නොවී ලෝකයේ සමග අප්ඩේට් වීගෙන ඉස්සරහ අනාගතය පැහැදිලි කරගන්න කියලා. සියලු දෙනාටම ස්තුතියි. හොඳයි, ස්තුතිවන්ත වෙනවා විශේෂයෙන්ම අද දවසේ සමස්ත විනිශ්චය මණ්ඩලය නියෝජනය කරමින් මේ අවස්ථාවේ අදහස් දැක්වීම.